රජගහනුවර අද රාජ්ගිර් නමින් හඳුන්වන රජගහනුවර ඉන්දියාවේ බිහාර් ප්‍රාන්තයේ පැට්නා නගරයේ සිට කිලෝමීටර් 100ක් පමණ දුරින් පිහිටා තිබේ. බුදුන් වහන්සේ ජීවමාන සමයේ එය මගධ රාජ්‍යයේ ප්‍රධාන නගරය විය. වේභාර, වේපුල්ල, පාණ්ඩව, ගිජ්ජකූට, ඉසිගිලි යන කඳුවළල්ලෙන් මෙම නගරය වට වී තිබේ. ගිහිගෙයින් නික්මුණු සිදුහත් බෝසතාණන් වහන්සේ රජගහනුවර වීථි ඔස්සේ පිඬුසිඟා වඩිනු දුටු බිම්බිසාර රජතුමා ඉමහත් පැහැදීමට පත්ව තම රාජ්‍යයේ ප්‍රධාන තනතුරක් ලබා දීමට ආරාධනා කළේය. එම ඉල්ලීම කාරුණිකව ප්‍රතික්ෂේප කළ සිදුහත් තවුසානන් තමන් සොයන විමුක්තිය ළඟා කරගත් පසු නැවත පැමිණ රජතුමාට එම විමුක්ති මාර්ගය කියා දීමට පොරොන්දු විය. බුදුවීමෙන් අනතුරුව උන්වහන්සේ ඒ පොරොන්දුව ඉටු කිරීමට රජගහනුවරට වැඩම කළසේක. රජගහනුවරට ඇතුල් වන විට නගරය වටා තනා තිබූ මීටර් 4ක් පමණ උස කිලෝමීටර් 40ක් පමණ දිගකින් යුත් ප්‍රාකාරය දිස්වේ. වර්තමානයේ රත්නගිරි පර්වතය නමින් හැඳින්වෙන පාණ්ඩව පර්වතයේ ජපන් රජය මගින් විශ්ව ශාන්ති සාමචෛත්‍යය ගොඩනගා ඇත. ඒ කඳුමුදුනට යාමට කේබල් කාර් සවිකර තිබේ. එහි සිට විනාඩි 20ක 30ක පමණ ගමනකින් අපට ගිජ්ජකූට පර්වතය වෙත ළඟා විය හැකිය. එය අද චාටාගිරි යන නමින්ද හැඳින්වේ. ගිජ්ජකූට කඳුවැටියට නැග යන මාර්ගයේ අපට ආනන්ද හිමියන් වැඩ විසුවේ යැයි විශ්වාස කරන කුටියක් හමුවේ. එම කුටිය පසුකර මද දුරක් තවත් කන්ද නැග්ග විට සාරිපුත්ත මහරහතන් වහන්සේ වැඩ විසුවේ යැයි සඳහන් වන කුටියද හමුවේ. එය සූකරකත ලෙන ලෙසද හැඳින්වේ. තවත් මද දුරක් ගමන් කළ විට පැරණි ආරාමයක නටබුන් දක්නට ලැබේ.
එම ආරාම නටබුන්ද පසු කර ගිය විට අපට ගිජ්ජකූට කඳු මුද්‍රණ දක්නට ලැබේ. අත්තට විදහා සිටින ගිජුලිහිණියෙකුගේ හැඩයගත් හෙයින් එය ගිජ්ජකූට යන නමින් හැඳින්වේ. අවට පරිසරයේ ඇති රමණීය භාවයත් සංසුන් නිසංසල බවත් නිසා මේ බුදුන් වහන්සේගේ ඉතා ප්‍රියමනාප ස්ථානයක් විය. එම කන්ද මුදුනෙහි බුදුන් වහන්සේ වැඩවිසූ සුගන්ධ කුටිය පිහිටා ඇත. බුදුන් වහන්සේ මෙහිදී බොහෝ සූත්‍රයන් දේශනා කරන ලදී. සතරවරම් දෙවිවරුන්ගේ ඉල්ලීම මත ආටානාටි සූත්‍රය අනුදැන වදාරන ලද්දේද මෙහිදීය. බුදුරජාණන් වහන්සේට කඳුමුදුනට ළඟාවීමට පහසු වනු පිණිස බිම්බිසාර රජතුමා එහි පඩිපෙළක් සාදවා ඇත. අදටත් ඒ පඩිපෙළේ කොටස් දක්නට ලැබේ. ගිජුකුළුපව්ව පාමුල බුදුන් වහන්සේ සක්මන් කරමින් සිටියදී දෙව්දත් තෙරුන් ගලක් පෙරළුවේ මෙහිදී යැයි සඳහන් වේ. ජීවක අඹ වනය. බිම්බිසාර රජතුමාගේ රාජ්‍ය වෛද්‍යවරයා ජීවක නම් විය. ඔහු සතුව ඉතා අගනා අඹ උයනක් තිබිණි. ඔහු මේ අඹ වනයේ අලංකාර ගිමන්හලක් තනා ඒ බුදුන් වහන්සේට පූජා කළේය. බුදුරජාණන් වහන්සේ අජාසත් රජුට සාමාන්‍ය ඵල සූත්‍රය දේශනා කරන ලද්දේ මෙම ජීවක අඹ වනයේදීය. වේළුවනාරාමය. වර්තමානයේ වේළුවන් නමින් හැඳින්වෙන වේළුවනාරාමය ගිජ්ජකූටයේ සිට කිලෝමීටර් 4ක් පමණ දුරින් පිහිටා තිබේ. බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයෙන් දෙවන වර්ෂයේදී රජගහනුවරට වැඩම කළ විට බිම්බිසාර රජතුමන් ඔහුගේ රාජකීය උද්‍යානය වූ වේළුවනය බුදුන් වහන්සේ ප්‍රමුඛ සංඝරත්නයට පූජා කරන ලදී. එය බුද්ධ ශාසනයේ සිදු වූ ප්‍රථම ආරාම පූජාව. රජගහනුවර අවට නැරඹීමට තවත් බොහෝ තැන් තිබේ. කාලශිලාව, විදූඩබ රජුගේ රථය එරුණු තැන, මද්ද කුච්චිය, බිම්බිසාර බන්ධනාගාරය, වාල සංඝාටය, අජාසත් බලකොටුව, පිප්පලී ගුහාව, සත්තපන්නී ගුහාව, තපෝදා නදිය ආදී බොහෝ තැන් වේ.